බහට ලක් කරන්නේ 2021 A level general English pass paper එකේ first part එක එහෙම නැත්නම් පළවෙනි කොටස ඒකෙත් අනෙකුත් papers වල වගේම පළවෙනි කොටසේ තියෙන prepositions වලින් ඔයගොල්ලන්ට පේනවා පළවෙනි ප්‍රශ්නය අපි මේක ගිහිල්ලා බලමු මේක කතා බහ කළා කොහොමද answers ටික එන්නේ කියලා. ඊට කලින් ඔයාලට මතක් කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි අපේ general English සඳහා වන ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවක් අපේ YouTube channel එක හරහා කරගෙන යනවා. ඒකදී ප්‍රශ්න පත්‍ර කීපයක් සාකච්ඡා කළා ඔබට මේ YouTube channel එක හරහා දෙන්න අපි කටයුතු කරනවා වගේම advanced level general English paper එක තියෙන දවසට පෙර ඔබට ඒ සඳහා වන අනුමාන ප්‍රශ්න ටික විභාගයට පෙර දින YouTube එකට උදාහරණයක් බලාපොරොත්තු වෙනවා. ඒක නිසා ඔබ අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න සහ ඔබට තවත් ගැටලු තියෙනවා නම් මොනවා හරි ඒවා comment section එකේ සඳහන් කරන්න. ඒ ටිකට අපි ඔබට හැක ඉක්මනින් පිළිතුරු ලබා දෙන්න කටයුතු කරනවා. එන්න පළවෙනි ප්‍රශ්නය තමයි මේක. ලකුණු 5ක ප්‍රශ්නයක්. A new vacuum cleaner. ඒ කියන්නේ vacuum cleaner එකක් අරගෙන එනවා. salesman කෙනෙක්. ඒ කියන්නේ වෙළෙන්දෙක් විකුණන කෙනෙක්. reach the first house of the street. first house කියලා කියන්නේ පළවෙනි ගෙදර of the street මේ විදිය තියෙන. and knocked. knocked කියලා කියන්නේ සාමාන්‍යයෙන් ගාලා දොරට තට්ටු කරන එකට. right? ඊට පස්සේ knocked on the door. දොර මතට තමයි knock කරන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් එකට කියන්නේ on the door කියලායි. මෙතන on කියන preposition එකයි මෙන්න මෙතනට එන්න ඕන. A lady appeared කියලා කියන්නේ ඉදිරියට ආවා, පෙනී හිටියා. and before she could speak කියන්නේ එයා කතා කරන්න කලින්, before she could speak එයා කතා කරන්න කලින් the enthusiastic salesman උද්‍යෝගයටපත් මේ වෙළෙන්දා entered ඇතුළු වුණා into the living room. ඒ කියන්නේ සාලයට ඇතුළු වුණා. එතකොට මෙතන එන answer එක into කියන එක. living room and open a big black plastic bag. open විවෘත කරා big විශාල black plastic bag. කළු පැහැති plastic bag එකක්. and poured කියලා කියන්නේ වැක්කිරුවා all the cow droppings. ඒ කියන්නේ ගොම කියන එක. right? he had brought onto the carpet. එයා ගෙනහලා තිබ්බ ඔක්කොම මේ cow droppings ටික මෙයා හැලුවා carpet එක උඩට. madam, if I could not clean this up, මට මේක පිරිසිදු කරන්න බැරි නම් කොහොමද within 5 minutes. එතකොට answer එක මෙතන ඉන්නේ within 5 minutes, මිනිත්තු 5ක් ඇතුළත මට මේක කරන්න බැරි නම් with the use of this new powerful vacuum cleaner. with the use භාවිත කරමින් this new powerful මේ බලවත් vacuum cleaner එක පාවිච්චි කළා I will eat all this dung. dung කියලා මෙතන හඳුන්වන්නේ මේ ගොම කියන එක. I will eat all this dung මේ ඔක්කොම ටික මම කනවා. exclaimed the eager salesman. දැන් එහෙම කියලා මෙයා තාමත්ම කැමැත්තෙන් තමයි මේ ප්‍රකාශය කරන්නේ. do you wish to eat that? right? do you wish ඔයා කැමතිද? right? to eat කන්න, eat that with chili sauce. right? දැන් මේ කියන්නේ මේ chili sauce එක කන්න කැමතිද? or tomato sauce. නැත්නම් තක්කාලි sauce එක කන්න කැමතිද? ask the lady. lady එහෙම ඇහුවා. the bewildered salesman thought මෙන්න දැන් මෙයා පුදුමයට පත්වලා මෙයා හිතුවා for a while. මෙතන while කියන්නේ කාලයක්. එහෙනම් කාලයකට කලින් අපි දාන දේ තමයි for කියන එක. for a while and asked why madam. එයා අහනවා ඇයි madam කියලා. there's no electricity in the house. ගෙදර කරන්ට් එක නැහැ. the lady said. right? I think මං හිතනවා ඔයාලට මේක understand කරගන්න පුළුවන් වුණා කියලා. අපි යමු second එකට. right? can run මේකේ තියෙන පුතේ correct form එකෙන් verb එක තියන්න තියෙන. ඒ කියන්නේ නිවැරදි ආකාරයට දැන් verb එක දීලා තියෙන උදාහරණයක් විදිහට මෙතන finish කියන එක. මේක නිවැරදිව මෙතනට යෙදෙන්න ඕන ආකාරයකට තමයි
ඔයා හදලා තියන්න ඕන. Kenyan runner කෙන්යානු ධාවකයෙක් Abel Mutai was only a few meters from the finish line. few meters එයා හිටියේ මීටර් කීපයක් මෙහායින් finish line එකට. කියන්නේ අවසන් රේඛාවට. But got confused. confused කියලා කියන්නේ එයා නිකන් confused වුණා නිකන් එයාට කලබලයටපත් වුණා නැත්නම් හිතා ගන්න බැරුණා අවුල් වුණා කියන්නේ confused with the signs and stopped. with the signs මේ සංඥා එක එයා අවුල් වෙලා නැවතුණා. thinking එයා හිතමින් මොකද්ද finish කියන එක ඔන්න හදලා ගත්තා. he had finished. එයා අවසන් කරා කියලා. එහෙනම් මෙතන ආන්සර් කියනවා had finished the race. Spanish runner ස්පාඤ්ඤ ධාවකයා Ivan Fernandez was right behind him. right behind කියන්නේ එයා ගාවටම පිටිපස්සෙන් හිටියේ මෙන්න මේ කියන ස්පාඤ්ඤ කෙනා. and realizing what was going on. realizing එයාට තේරුණා මොකද්ද මේ වෙන්නේ කියලා. started shouting. shout කියන එක අපි හදනවා shouting විදිහට. මේකේ shouting කියලා ගන්නත් පුළුවන්. started shouting to Kenyan to keep running. මෙයාට දුවන්න කියලා එයා කිව්වා. Abel did not know Spanish. දැන් මෙයා දන්නේ නැහැ ස්පාඤ්ඤ භාෂාව. right? and did not understand. එයාට තේරුණෙත් නැහැ. realizing what was going on. මේ වෙන දේ තේරුම් ගත්තු ඉවාන් right pushed right pushed කියන තල්ලු කරා. pushed able to victory. මෙයාව දැන් ජයග්‍රහණයට තල්ලු කරා. a reporter asked වාර්තාකරුවෙක් අහනවා මෙයාගෙන් why did you do that? ඇයි වා ඒක කරේ? Ivan replied my dream. my dream කියලා කියන්නේ මගේ සිහිනේ උනේ. දැන් be verbs තමයි මෙතන දාලා තියෙන්නේ. ඒතකොට මෙතන එන be verb එක තමයි මොකද මෙතන inverted comma ඇතුලේ දාලා තියෙන්නේ එයා කියන ඔරිජිනල් ප්‍රකාශය. එහෙනම් මෙතන be verb එකේ වර්තමාන කාල තත්ත්වය කියන්නේ is. my dream is that one day we can have some sort of community life. නේද? යම් sort of කියලා කියන්නේ එක්තරා ආකාරයක community life එකක් අපිට ඕන. right? where we push ourselves and also others to win. මෙතනට එනවා ආන්සර් එක to win. අනිත් අයගේ ජයග්‍රහණයට අනිත් අයවත් තල්ලු කරන තමනුත් ජයග්‍රහණය කරන community life එකක් තමයි මෙයා හිතන්නේ. but why did you let the Kenyan right to win? right? ඇයිවා මේ කෙන්යානු එක්කෙනාට දිනන්න ඉඩ දුන්නේ කියලා මෙයා අහනවා. right? the reporter insisted. දැන් මෙයා මේක reporter මේක ඉස්මතු කරලා අහනවා. Ivan reply no I didn't. right? මම එහෙම කරේ නෑ. ඇත්තට මොකද උනේ? එයා දිනන්න යමින් හිටියේ. එයා දිනන්න ඔන්න මෙන්න හිටියේ. ඒතර අපි කියනවා he was going to win. එයා දිනන්නයි ඔන්න මෙන්න හිටියේ. the race was his. race එක කාගේද? race එක ඇත්තටම එයාගේ තමයි තිබුණේ. right? the reporter insisted and asked but you right? වාට දිනන්න තිබ්බා ඒත්. ඒතර දිනන්න තිබ්බා කියලා කියන්නේ අපි could have won. you could have won if you had run past the Kenyan runner. මේ කෙන්යානු රනර්ව ධාවකයව පහු කරනවා දිව්වා නම් වාට දිනන්න පුළුවන්කම තිබුණා. Ivan looked at him and replied. එයා දිහා බලලා ඉවන් කියනවා but what would be the merit of my victory? merit කියලා කියන්නේ මේකේ අපි සාමාන්‍ය merit කියලා කියන පිනටත් ඒ වගේම මේකේ තියෙන ධනාත්මක පැත්ත නැත්තම් හොඳ තත්ත්වය මොකද්ද මගේ ජයග්‍රහණය? what would be the honor of the medal? ඒ medal එකේ තියෙන honor එක මොකද්ද? එහෙම මම කරා නම් ඒ medal එකේ තියෙන honor එක මොකද්ද කියලා යහන්නේ. what would my mother think මගේ of it? මගේ අම්මා එක ගැන මොකක් හිතයිද? generally values කියලා කියන වටිනාකම් are preserved right? passive voice එකෙන් දාන්න තියෙන්නේ preserved and pass from generation to generation. මේවා ආරක්ෂා වෙලා පරම්පරාවෙන් පරම්පරාවට යනවා. what value do we teach our children? අපි අපේ ළමයින්ට මොකක්ද උගන්වන වටිනාකම්? and how much do you inspire others to earn them? right? කොහොමද අපි අනිත් අයට ඒවා කරන්න කියලා කියන්නේ කියලා මෙයා අහනවා. most of us ගොඩක්ම අපි take advantage of people's weaknesses.
අපි හුඟක් වෙලාවට මිනිස්සුන්ගේ දුර්වලතා වලින් ප්‍රයෝජන ගන්නවා. rather than helping them. ඔවුන්ට උදව් කරනවා වෙනුවට rather than helping them. එහෙනම් 10 වෙනි ආන්සර් එකේ නෝනා help කියන එකෙන් helping කියන එක නාම පදයක් විදිහට හදාගෙන මේකට ඔබට ලකුණු 10න් ලකුණු ලැබෙන්නේ. දැන් මේ කියනවා අන්ඩර්ලයින් කරන්න තියෙන්නේ මේ අපි කලින් කතා කරා 2020 පේපර් එකත් ඒකේ තුන්වෙනි ක්වෙස්චන් එක ටෙස්ට් නම්බර් 3 තිබුණේ මේ විදිහටමයි රයිට් හරියට ගැලපෙන කොටස අන්ඩර්ලයින් කරන්න. One day a professor entered his classroom. එක දවසක් ඒකේ ප්‍රොෆෙසර් එයාගේ classroom එකට ගියා and asked his students එයාගේ ශිෂ්‍යයන්ට කිව්වා to prepare for a surprise test. ඒ කියන්නේ එක පාට ටෙස්ට් එකකට ලෑස්ති වෙන්න කියලා කිව්වා. ඒක ටිකක් පුදුමාකාර වෙනස් එකක් කියන එකයි මේ surprise test කියන එකෙන් අදහස් කරන්නේ. They all waited anxiously. ඒගොල්ලෝ බොහොම කුතුහලයෙන් බලාගෙන හිටියා at කිව්ව ගාම මෙතනින් ගැලපෙන්නේ at them කාදිහාද ඒගොල්ලෝ. ගොඩක් පිරිසක් දිහා බලන දෙයක් නෑ. theirs කියලා එකට පස්සේ දාන්න බෑ අපිට desk කියන නාම පදේ. එහෙනම් මෙතන ගැලපෙන්නේ their කියන එක. at their desk for the exam to begin. exam එක පටන් ගන්න. When the exam paper was given, මේ paper එක දෙද්දි right everyone was surprised. හැම එක්කෙනාටම පුදුමයක් දැනුණා. To see ඒගොල්ලෝ දැක්කා that there were no questions. ප්‍රශ්න තිබුණේ නෑ. Just a black dot. නිකම්ම කළු තිතක් විතරයි තුනේ in the center of the paper. paper එකේ හරියටම මැද. The professor seen the expression. මේ හැඟීම දැකලා right professor මේ හැඟීම දකිනවා මේ ළමයින්ගේ මුහුණු වලින්. එතකොට අපි කියනවා on students face. එතකොට මෙතන ආන්සර් එක එන්නේ on. Told them the following. ඒගොල්ලන් මෙන්න මේක කියනවා. I want you to write about what you see there. I want මට අවශ්‍ය කරන්නේ to write there what you see. ඔයා දකින්න දේ ලියන්න තමයි මට මේකේ අවශ්‍යතාවය තියෙන්නේ කියලා. See there. The students confused. මේගොල්ලෝ අපහු දැන් ශිෂ්‍යයෝ අවුල් වුණා. Got started on the Bezier task. Right? මේ task එක කරන්න මේගොල්ලෝ පටන් ගත්තා. At the end of the class එකේ අවසානයේදී the professor took all the answer scripts කියලා කියන්නේ උත්තර පත්‍ර. දැන් මේ answer scripts ටික ගත්තා professor and started reading each one of them. එයින් සෑම එකක්ම මෙයා කියවන්න පටන් ගත්තා. out loud කොහොමද සද්දෙන් in front of all the students. ඔක්කොම ශිෂ්‍යෝ ඉස්සරහා. මෙතන ඊළඟට දාලා තිනවා any little all කියලා. මෙතනට of them කියලා තියෙන නිසා ගැලපෙනම පදේ තමයි all කියන එක. all of them with no exception defined කියලා කියන්නේ නිර්වචනය කරන the black dot. මේ හැම එක්කෙනාම black dot එක. දැන් කළු පාට තිත තමයි විස්තර කරලා තුනේ. trying to explain. මෙතන ඊළඟට දීලා තියෙනවා its කියලා. දැන් අපි දන්නවා මේ apostrophe s එක සහිත its වලින් අදහස් කරන්නේ it is කියන එක. එහෙනම් provision මේකේ ඒකත් එච්චර ගැලපෙන්නේ නැහැ. it කියන එක කොහොමවත් ගැලපෙන්නේ නැහැ. එහෙනම් its කියන එකයි එන්නේ පළවෙනි it කියන මේ its කියන එක. right? මෙන්න මේකයි ආන්සර් එක විදියට එන්නේ. Passion in the center of the sheet. Position in the center of the sheet. Position කියන්නේ ස්ථානය. ඒක තීච්ච තැන ගැන තමයි හැමෝම කතා කරලා තියෙන්නේ. right? after ඊළඟ ආන්සර් කියන්නේ after. right? although කියලා කියන්නේ උනත් කියන එක unless කියන්නේ නැත්නම් කියන එක. නමුත් මෙතන ගැලපෙන්නේ after all the answers had been read. ඔක්කොම answers කියවලා ඉවර වුණාට පස්සේ. එතකොට මේක අන්න එහෙම තියෙන නිසා එන්නේ මෙතන after කියන එක නැත්තම් දෙවෙනි වචනේ තමයි එන්නේ ගැලපෙන එකට. I am not going to grade you on this. මම මේක මත තීරණය කළා ඔයගොල්ලෝම grade කරන්න යන්නේ නැහැ. I just wanted to give you මට නිකම්ම ඔයගොල්ලන්ට දෙන්න උනේ something to think about. දෙයක් යමක් ගැන හිතන්න. No one wrote about the white part of the paper. right? කිසිම කෙනෙක් no one write කවුරුවත් ලියලා නැහැ මේ white part එක ගැන නැත්නම් සුදු කොටස ගැන කොලේ. everyone focused හැම එක්කෙනාම මෙතන ඉන්නේ
another කියන්නත් බෑ, anyone කියන්නත් බෑ. මෙතන එන්න ඕන everyone. හැම එක්කෙනාම focus කරේ on the black dot. කළු පාට තිත ගැන. And the same thing happens in our lives. අපේ ජීවිතවලත් මේකම සිද්ධ වෙනවා. We focus only on the black dot. අපි focus කරන්නේ, අපි යොමු වෙන්නේ මේ black dot එකට. The dark spots are very small. Right? මේ dark spot එක හරිම පුංචි when compared. while කියන්න බෑනේ නේද? as කියන්නත් බෑ. when compare කරද්දී to everything we have in our lives. අපේ ජීවිතේ තියෙන හැම දෙයක් එක්කම compare කරලා බලද්දී මේ black dot එක කියන එක හරිම පුංචි. But they are the ones that pollute our minds. ඒ වුණාට අන්න ඒව තමයි අපේ mind එක pollute කරන්නේ නැත්තම් අපේ මනස නරක කරන්නේ. Take your eyes away from the black dots. black dot එකෙන් ඔයාගේ eyes එළියට ගන්න. Enjoy, right? Enjoy කියලා කියන්නේ each moment, සෑම මොහොතක්ම that life gives you. වාට ජීවිතය දෙන. Be happy and live a life filled with love. ආදරේ පිරුණු ජීවිතයක් ගත කරන්න කියලා තමයි මේ ප්‍රොෆෙසර් ළමයින්ට කියන්නේ. අපි යමු 4 වෙනි ප්‍රශ්නයට. right? මේකත් ඔයාට දකින්න තිබුණා කලින් අපි සාකච්ඡා කරපු පේපර් එකේ මේ විදිහටම මේ ප්‍රශ්නයත් කතා බහ කරලා තිබුණා. Speaking in English will ඉංග්‍රීසියෙන් කතා කරන එක. right? gain වාට දෙනවා, ඔයා ගන්නවා. ඒකෙන් මොකද්ද? you respect. වාට අත්පත් කරලා දෙනවා. නැත්නම් වාට ලබා ගන්න පුළුවන්. gain කියන්නේ ලබා ගන්නවා කියන එක. you respect ගෞරවය. ඒතකොට මේක ගැලපෙන්නේ gain කියන එක obtain කියලා කියන්නේ අත්පත් කරනවා කියන එක, gather කියන්නේ එකතු කරනවා කියන එක, collect කියන්නේත් ඒකම තමයි. ඒතකොට වඩාත් ගැලපෙන්නේ gain ලබා ගන්නවා කියන එක. you can මෙතන තියෙනවා ඊට පස්සේ වචන තුනක් enable, improve, rise, grow කියන්නේ වර්ධනය වෙනවා, වර්ධනය කරනවා. rise කියලා කියන්නේ නැත්නම් rise නැගිටිනවා, නැගී හිටිනවා, ඒ වගේ අදහසක්. improve වර්ධනය කරනවා, enable හැකියාව ඇති කරනවා. එතකොට මෙතන ඊට පස්සේ තියෙන your knowledge. ඔයාගේ දැනුම මේකෙන් මොකද කරන්න පුළුවන්? improve කරන්න පුළුවන්. එතකොට මෙන්න මේක තමයි answer එක. about science if you know English. ඔයා ඉංග්‍රීසි දන්නවා නම්, if you know English, ඔයා ඉංග්‍රීසි දන්නවා නම් ඔයාට improve කරගන්න පුළුවන් ඔයාගේ knowledge එක science ගැන. The recommendation you make in your essay. Right? The recommendation කියලා කියන්නේ රකමදාරු කිරීම. You make in your essay, ඔයාගේ රචනයේ will be ඊට පස්සේ soon implemented. appoint කියන්නේ පත් කරනවා, perform කියලා කියන්නේ යමක් කරනවා කියන එක, operated කියලා කියන එක operate කරනවා කියන එක අදහස් කරන්නේ. නමුත් implemented කියන්නේ ක්‍රියාත්මක කරනවා. will be implemented ක්‍රියාත්මක වෙයි soon ඉතා ඉක්මනින් කියන එකයි ඔය කියන්නේ. You are awarded a special prize to. ඔයාට ලැබෙනවා විශේෂ ත්‍යාගයක් to you at the school prize giving. ඔයාට ඉස්කෝලේ prize giving එකේදී. specify කියන විශේෂ කරනවා, realize කියන තේරුම් ගන්නවා, understand කියලා කියන්නේ තේරුම් ගන්නවා කියන එක තමයි. honor කියලා කියන්නේ ගෞරව කරනවා. prize to honor you. ඒතර ඔයාට ගෞරව කරන්න තමයි මේ prize එක ඔයාට දෙන්නේ. ඔයාට respect කරන්න වගේ achievement එකකට, මොකක් හරි වගේ හොඳ දෙයකට. එහෙනම් මෙතනට එන්න ඕන honor කියන වචනය. පස්වෙනි එක the suspect will be, right? suspect කියන්නේ සැකකරු කියන එක, will be before a judge tomorrow. judge කියලා කියන්නේ විනිශ්චයකාරයා, tomorrow හෙට විනිශ්චයකාරයා ඉස්සරහා ඉඳීලු. right? delivered කියලා කියන්නේ අපි deliver කරනවා එක දාන්නවා. provided කියන්නේ සැපයුවා කියන එක. right? place කියලා කියන්නේ ස්ථානගත කරනවා. නමුත් උසාවියේ මේ වචනේ අපි පාවිච්චි කරන්නේ ඇත්තටම produced කියලා. The suspect will be produced. මෙන්න මේ පළවෙනි ආන්සර් එක තමයි මේකට එන්නේ. එමොයි පස්වෙනි ප්‍රශ්නය සඳහා the correct word ending. නිවැරදි වචන අවසන් කිරීමක් තමයි ඔබ මේක අදහස් කරන්නේ. ඒතර මේකේ දෙනවා laws against drinking and driving. කියන්නේ බීමතින් වාහන පැදවීම පිළිබඳව තියෙනවා නීති. කියලා තියෙනවා මෙතන relatively තමයි මෙතන ආන්සර් එක විදිහට එන්න ඕන.
ඒ කියන්නේ කම්පෙයාර් කරලා බලද්දි සාමාන්‍යයෙන් new in the world අලුත්ලු ලෝකේ. In the United States modern day laws against drunk drivers කියන්නේ drunk drivers කියලා කියන්නේ බීමත් රියදුරන් didn't exist. මේක තිබුණ නැහැලු. didn't exist පැවතුනේ නෑ until the 1970s. 1970 දශකයේ වෙනකම්. However, කොහොම හරි most states ගොඩාක් ප්‍රාන්තයන් today automatically කියන එක තමයි මේ කියන්නේ. මෙන්න මේක තමයි අවසානයේ එන්න ඕන. automatically suspend or limit driver's license. suspend කියන්නේ එක්ක driver license එක තහනම් කරනවා යම් කාලයකට අත්හිටවනවා or limit driver's license සීමා කරනවා. If a driver is found guilty for drunk driving, guilty කියලා කියන්නේ වරද. එතකොට යම් driver කෙනෙක් මේ guilty එකට අහු වුණොත් drunk driving වලට some countries ඇතැම් රටවල් have decided තීරණය කළා තියෙනවා that mayor jail කියන්නේ බන්ධනාගාරගත කරන්න time and fines aren't sufficient. fine කියලා කියන්නේ දඩ ගහන එක. are not sufficient කියන එකයි මේ කියන්නේ. මගේ අතින් වචන කලින්ම කියවුණා. sufficiently කියන එක adverb එකක්. ඒක මෙතනට එන්නේ නැහැ. sufficient කියලා කියන එක තමයි එන්නේ. For such dangerous and avoidable offense. ඒක ඇත්තම dangerous ඒකම avoidable. ඒක මග හරින්න පුළුවන් වරදක් offense එකක්. This is possibly one of the strange the එකක් මෙතන තියෙනව නේද? එහෙනම් strangest වෙන්න ඕන. මොකද දෙක මෙතන තියෙන හින්දා අපිට කියනවා අගට est මේකේ දී යුතුයි කියලා. right? එහෙනම් මෙන්න මේක තමයි එන්නේ. Punishments for drunk driving. බීමත් රියදාවනය සඳහා ලැබෙන දඬුවම in some small towns සමහර කුඩා නගරවල in Turkey police officers අරගෙන යනවා take the offender කියන්නේ වරදකරු කියන එක offense කිව්වොත් වරද offensive කියන වරදකාරී කියන එක. ඒතර මේක ගැලපෙන දේ තමයි offender තමයි අරන් යන්නේ. ඒතර offender to a point ස්ථානයකට 20 miles away from the police station. miles කියන්නේ සතපුම් 20ක් විතර එහා ස්ථානයකට අරගෙන ගිහිල්ලා and order him to walk back. ආපහු එවිදගෙන එන්න කියලා කියනවා. මේක තමයි ඒගොල්ලන්ගේ දඬුවම් ක්‍රමය. right අපි යමු ඊළඟ ප්‍රශ්නය සඳහා අපි move වෙමු. Question number 6. right underline the option that best express the meaning. ඒ කියන්නේ හොඳටම මේකේ අදහස meaning එක දෙන option එක underline කරන්නලු. When Geeta turned up at class, right, the teacher had already started teaching. ඒ කියන්නේ teacher මෙයා class එකට එනකොටත් teacher උගන්වන්න පටන් ගන්නලු. ඒ කියන්නේ පැහැදිලිවම බලමු පළවෙනි එක Geeta was late to the class. කියන්නේ teacher class එක මේ Geeta එනකොට teacher උගන්වන්න පටන් ගන්න නම් ඇත්තට මෙයා late. Geeta come to class on time. on time කියන්නේ හරි වෙලාවට. හරි වෙලාවට ආවා නම් teacher ඊට කලින් start කරන්න විදිහක් නැහැ. Geeta was waiting until the teacher came. teacher එනකන් Geeta බලන් හිටියලු. ඒකත් එහෙම එකක් මේ ප්‍රකාශය කියවෙන්නේ නැහැ. The teacher did not start teaching until Geeta came. Geeta එනකන් teacher start කරේ නැහැලු teach කරන එක. වැරදි. එහෙනම් මේකට ගැළපෙනම ප්‍රකාශය තමයි ඒක. දෙවෙනි එකට යන් unless he works hard. එයා මහන්සි වෙලා වැඩ කරේ නැත්නම් he won't be able to pass the exam. he won't be able එයාට පුළුවන් වෙන්නේ නැහැ exam එක pass කරන්න. දැන් මේකේ කියනවා he works hard therefore he will pass the exam. එයා මහන්සි වෙලා වැඩ කරනවා ඒක නිසා එයා exam එක pass වෙලු. දෙක B he doesn't work hard but he will pass the exam. එයා වැඩ කරන්නේ නැල්ලු මහන්සි වෙලා ඒනට එයා pass වෙලු. මේකේ C එක කියනවා if he works hard එයා මහන්සි වෙලා වැඩ කරොත් he will be able to pass the exam. එයාට විභාගේ පාස් වෙන්න පුළුවන් වෙයිලු. if he works hard right එයා මහන්සි වෙලා වැඩ කරොත් he won't be able to pass the exam. මේක කියනවා එයා මහන්සි වෙලා වැඩ කරත් එයාට බැරිලු පාස් වෙන්න. දැන් අතරම මේක ගැලපෙන මේ දේ තමයි C එක ආන්සර් එක විදියට ගන්න එක. එමු අපි තුන්වෙනි ප්‍රශ්නෙට if Sanath had come on time Sanath වෙලාවට ඇවිල්ලා තිබුණා නම් he would have caught the train. එයාට කෝච්චිය අල්ල ගන්න තිබුණා.
right අපි බලමු මේක සනත් never comes on time සනත් කිසිම වෙලාවක හරි වෙලාවට එන්නේ නැහැලු එහෙම එකක් මේක කියවෙන්නේ නැහැ ඒකෙන් මේක අයින් කරන්න පුළුවන් සනත් came on time and was able to catch the train සනත් වෙලාවට ආවලු කෝච්චියත් අල්ලගත්තලු නමුත් මේ ප්‍රකාශය කියවෙන්නේ එක එහෙම එකක් නෙමෙයි සනත් will come on time so that he can catch the train සනත් නිවැරදි වෙලාවට ඒවලු එයාට කැච් මේ ට්‍රේන් එක අල්ල ගන්නත් කෝච්චිය අල්ල ගන්නත් පුළුවන් වේලු. එහෙම එකක් මේක කියන්නෙත් නෑ. සනත් didn't come on time. සනත් වෙලාවට ආවේ නෑ. So he couldn't catch the train. ඒක නිසා එයාට කෝච්චිය අල්ල ගන්න බැරි වුණා. Answer D is the most appropriate one. ගොඩක්ම සුදුසු එක තමයි answer D එක. අපි යමු fourth one එකට. Economy is only one thing affected in this pandemic situation. economy කියන එක ආර්ථිකය තමයිලු one thing affected මේ pandemic situation එකේ නැත්තම් වසංගත තත්වයේදී මුහුණ පාපු ඒ කියන්නේ ගොදුරු වෙච්ච නැත්තම් ඒකට බලපෑමට ලක් වෙච්ච එකම දේ මේකේ බලමු ඒක කියනවා economy is the only thing affected in this pandemic situation economy එක තමයිලු මේකෙදී affected වෙච්ච එකම මේකෙදී effect වෙච්ච එකම දේ economy is the mostly affected mostly කතන්දරයක් මේක කියන්නේ නැහැ except economy ආර්ථිකය හැරුණකොට all other areas are affected අනිත් සියලුම දේවල් affect වුණාලු එහෙම එකක් කියන්නෙත් නැහැ මේක there are many things affected in the pandemic situation including economy right ඇත්තටම මේකේ මේ ප්‍රකාශය economy is only one thing affected in this pandemic situation මේ pandemic situation එකේ බලපෑමට ලක් වෙච්ච එකම දේ ආර්ථිකය කියන එක economy is the only one thing affected in this answer එක ඒ තමයි යන්නේ මේක නිවැරදි මේක it is likely that there will be heavy rain in coastal areas this evening coastal areas කියලා කියන්නේ මේ වෙරළ බඩ ප්‍රදේශවලට right but heavy rain කියලා කියන්නේ තද වැසි තියලු මේ ඒරියා වලට right බලමු there will not be heavy rain in coastal areas not කතන්දරයක් මේකේ කියන්නෙම නැහැ there will be heavy rain in all areas වලට heavy rain එකක් තියෙනවා කියලා කියන්නෙත් නැහැ right coastal areas will possibly කියන්නේ බොහෝ දුරට කතන්දරයකුත් මේකේ තියෙනවා නේද likely කියලානේ තියෙන්නේ එහෙනම් 100කට ලොකු නැඹුරුවක් තියෙන බලමු අපි හතරවෙනි එක coastal areas will definitely මේක කියන්නේ definitely අනිවාර්යයෙන්ම කියලා එහෙනම් answer C පස්වෙනි එකට එන්නේ answer එක C මේකට ඔබට ලකුණු 5න් ලකුණු ලැබෙන්නේ අපි යමු ඊළඟ කොටසට ප්‍රශ්න ටික පළමුවෙන් බලලෙමු මේක තමයි අපේ ක්‍රමය වෙන්න ඕන the most appropriate response තමයි මේක බලන්න ඕන how many born houses were built under the first phase in Kaluwewa village Kaluwewa village එකේ houses කීයක් ගොඩනගලා දානවා first phase එක නැත්නම් පළවෙනි අදියරට දෙක අහනවා the coordinating SLAF base for the model village renovation project is located in මෙන්න මේ කියන project එක locate වෙලා තියෙන්නේ කොහෙද කියන එක මේකේ answers හතරක් දෙන්න අපිට තෝරන්න ඕන තුන්වෙනි එක which of the following incident happened on Tuesday වල මේකෙන් මොකක්ද අහනවා සිද්ධ වෙලා තියෙන්නේ right the underlined phrase markless masses right in the news item for most nearly means මේකෙන් අදහස් කරන්නේ මොකක්ද කියලා අහනවා who or what does the pronoun they ඒතර පස්වෙනි එකේ අහනවා they කියන pronoun එක හතරවෙනි article එකේද refer කරන්නේ මොකක්ද අදහස් කරන්නේ මොකක්ද කියලා ඊට පස්සේ අහනවා මෙන්න මේ given statements are correct or wrong කියලා. හරිද වැරදිද කියලා. A water tank was built under the first phase renovation in Kaluwewa. Kaluwewaදී මොන water tank එකක් build කරාලු first phase එකේදී නැත්නම් පළවෙනි අදියරේදී. Fishermen involved in illegal fishing in Kalpitiya were arrested. Kalpitiyaදී නීත්‍යානුකූල නොවන විදිහට fishing කරපු එහෙම නැත්නම් මාළු අල්ලපු අයව arrest කරාලු. Solar holes are more common than rainbows. Solar holes කියන එක බොහෝ දුරට දකින්න තියෙනවලු rainbows වලට නැත්නම් දේදුණු වලට වඩා. People should be careful when they observe solar holes.
solar holes නිරීක්ෂණය කරන්න යද්දී මිනිස්සු ගොඩක් දුරට careful වෙන්න ඕන කියලායි කියන්නේ. 80% of the elderly people residing in Colombo have been vaccinated. කොළඹ පදිංචි වෙලා ඉන්න වැඩිහිටියන්ගෙන් 80ක් විතර vaccinated ඒ කියන්නේ ඒගොල්ලන්ව එන්නත් කරන්නට ලක් කරලා කියන එක. බලමු මේකේ answers ටික මෙන්න මේ ටික කියවලා. right මේ හැම එකකටම ප්‍රශ්නයක් ගානේ වගේ ඇති. Two phases of the Kaluwewa model village renovation project have been completed by the Air Force to mark the 70th anniversary of Sri Lankan Air Force SLAF. SLAF කියලා කියන්නේ ශ්‍රී ලංකා Air Force කියන එක. ඔන්න එහෙම ප්‍රශ්නයක් අහලා තුන මට මතකයි. අපි බලමු එහෙම එකක් තියෙනවද කියලා. කළුවැව මේකේ ආන්සර් එක එහෙනම් අපිට හම්බුණා දෙවෙනි කේ ආන්සර් එක A කියන එක කළුවැව තමයි මේක කරලා තියෙන්නේ right ඊළඟ ටික අපි බලමු අපව the Kaluwewa village situated in Halmilla Kapitikollawa is home to more than 300 families මේකේ පවුල් 300ක් විතර ඉන්නවා comprising about 900 people මේකේ ඔක්කොම මිනිස්සු 900ක් විතර Under the first phase renovation, the village temple, a playground, main hall and washroom complex for the school were completed. ඉතර පළවෙනි එකේදී මේගොල්ලෝ කරලා තියෙන්නේ මෙන්න මේ temple එක, playground එක, main hall and washroom complex. ඒ කියන්නේ washroom complex සංකීර්ණයක් එහෙම හදලා තියෙන එක. In addition, 13 houses were built. 13 තමයි මේගොල්ලෝ build කරලා තියෙන්නේ මීට අමතරව. අපි බලමු මේකත් ප්‍රශ්නයක් අහලා තුණා. පළවෙනි ප්‍රශ්නය the most appropriate response how many houses එහෙනම් එන්න ඕන B එක 13 කියන එක right the SLAF Vavuniya base is entrusted with coordinating of all matters related to these development projects Vavuniyaවේ තියෙන මේ SLAF එක තමයි හුඟක් කටයුතු මේකේ කරලා තියෙන්නේ එහෙනම් මේ දෙවෙනි එකට අපි කලින් දාපු උත්තරේ වැරදි. එන්න ඕන වවුනියා කියන D කියන ආන්සර් එක. right? දැන් 1 2 කියන දෙකට අපි හරියටම ආන්සර්ස් හොයාගෙන ඉවරයි. එමු අපි third one එකට raid in Kalpitiya. raid කියලා කියන්නේ පුතේ වට කරලා අල්ලගන්න එකට. The Puttalam Fisheries Office carried out a raid in Kalpitiya and confiscated illegal fishing nets. අල්ලගෙන තියෙනවා මේ illegal ඒ කියන්නේ නීත්‍යානුකූල නොවන fishing nets මාළු දැල්. which caused destruction to the marine resources මුහුදු සම්පත් වලට හානි කරන around 150 of these illegal cage nets were found 150ක් විතර මේ වගේ nets හම්බෙලා තියෙනවා after the raid on Tuesday තමයි මේක කරලා තියෙන්නේ the nets are valued at around 5 million rupees මේ ටික රුපියල් මිලියන 5ක් විතර වටිනවලු දැන් ඔන්න Tuesday ගැනත් ප්‍රශ්නයක් අහලා තුන කෙනෙක් ඔළුවේ තියාගන්න right Puttalam Fisheries Office Deputy Director told that these nets are illegal because young fish also get caught in these nets. මේ nets වල young fish එහෙම නැත්නම් පුංචි මාළුත් අහුවෙන නිසා මේවා හරිම නරක වැඩක් නැත්නම් illegal වැඩක් විදිහට තමයි මේක සලකන්නේ. Right? And this prevents the growth of certain fish species. මේක prevent කරනවා වළක්වනවා ඇතැම් මාළු විශේෂයන්ගේ වර්ධනය. He further said that these cage nets are rented මේවා rent එකට අරගෙන තියෙන්නේ out by a group of businessmen in the area ප්‍රදේශයේ ඉන්න ව්‍යාපාරිකයන්ගෙන් මේවා අරගෙන තියෙන්නේ rent එකට and fishermen lay them in the sea around කල්පිටියාවට මේවා මේ net එලනවා naval officials from the Kalpitiya Vijay Navy camp assisted the fisheries officials in the raid මේ raid එකට fisheries officials ලට නැත්නම් දීවර නිලධාරීන්ට උදව් කරලා තියෙන්නේ මෙන්න මේ Navy camp එක. බලමු මේකෙන් අහලා තියෙන ප්‍රශ්න ටික. third question එක මොකද්ද බලමු. Which of following incident happened on Tuesday? Raid in Kalpitiya කියන එක තමයි එන්නේ B එක. right? තාම මොනවද කියලා බලමු.
A water tank was fishermen involved in illegal fishing in Kalpitiya were arrested. එහෙනම් fishermen ලව arrest කළා නැති නිසා මේක වැරදි. මේක එන්න ඕන F එක නැත්තම් කතරයක් දාන්න. right. අපි යමු ඊළඟ ප්‍රශ්නය ඊළඟ ආටිකල් එක සඳහා. ring around the sun නේද? ring කියලා කියන්නේ රවුම නැත්තම් මුදුව කියන එක. News of a ring around the sun spread faster than light on Thursday. Right? Thursday බ්‍රහස්පතින්දා. අපි අරිත් එක බලමු Tuesday තුන් Thursday ද කියලා. Tuesday එක හරියා. There was a large circle of light resembling a full rainbow around the sun against the backdrop of a clear sky. It is said that the same conditions can cause moon rings after on full moon days, but solar holes can be more colorful as the sun is brighter. Right? Solar holes කියන එක මීට වඩා විශාලයි. මේක හඳ වටේටත් තියෙන පුළුවන් කියලායි කියන්නේ. According to experts, විශේෂඥයන්ට අනුව this is not a rare phenomenon. මේක සාමාන්‍යයෙන් කලාතුරකින් දකින දෙයක් නෙමෙයි. rare කියන කලාතුරකින් කියන එක. And is more common than a rainbow. එහෙනම් rainbow එකකට වඩා මේක common බොහෝට පේන්න තියෙනවා. But people generally missed. නමුත් මිනිසුන්ට ගොඩක් වෙලාට මග ඇරෙනවා. ඒක not tending to look up into a sunny sky. ඒ කියන්නේ කවුරුවත් කැමැත්තක් දක්වන්නේ නැහැ. ඉර පායලා දින වෙලාවට අහස දිහා බලන්න. මොකද ඒක ටිකක් අමාරු වැඩක් නිසා. Although lunar holes or moon rings on a full moon day are gorgeous. මේවත් ඉතාම ලස්සනයිලු. And people can watch them with bare eyes. ඒගොල්ලන්ට ඒක bare eyes වලින් නිකන් ඇස් වලට පේනවලු. People should be cautious if they want to observe solar hollows. මේ solar hollows බලනකොට මිනිස්සු ගොඩක් පරිස්සම් වෙන්න මොකද ඇස් වලට බලපාන්න පුළුවන් නිසා. Experts cautioned. අනතුරු අඟවනවා මේකේ එක්ස්පර්ට්ලා. අපි තුන්වෙනි එක බලමු. Which of following incident එකත් හරිය උත්තරේ දැම්මා. What does that phenomenon they in the news item the 4. එන්න මෙන්න මේකේ තියෙන ප්‍රශ්න. Solar hollows are more common than rainbow. ඔව්. 8 වෙනි එකට එන්නේ හරි කියන එක common කියලා තියෙනවා. ඔව්. 9 වෙනි එකටත් එන්නේ හරි. එහෙනම් එකටත් හරියක් දාන්න ඕන එකත් ඒ විදිහට තියෙනවා. right? අපි යමු 4 වෙනි එකට. ඔන්න 4 වෙනි එකේ දේ කියලා එකකුත් අපිට හොයාගන්න තියෙනවා. Mustles, masses and vaccination of elders. Right? On Friday, health officials from the Colombo Municipal Council visited houses to provide vaccine for elderly persons, and during their visits, they කියන මෙතන කවුද? Right? Officials of the Colombo Municipal Council. Right? ඔන්න එක තමයි එන්නේ මෙන්න මේකට. health officials මේ තියෙන්නේ පස්වෙනි එකේ answer එක C කියන එක. right? right? අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. right? Massless masses, right? Right. They found that some residents were completely ignoring health guidelines. ඒ කියන්නේ සෞඛ්‍ය උපදේශ සමහර අය අතරලම දාලා. In fact, health officials encountered ඒගොල්ලෝ අල්ලගත්ත නැත්නම් ඒගොල්ලන්ට හම්බ වුණා maskless masses. ඒ කියන්නේ mask පළඳින්නේ නැති පුද්ගලයෝ. We have our mask in our pockets. ඒගොල්ලෝ කියන අපේ pocket එකේ ඒවා තියෙන්නේ. Was the answer given by some when reminded of their mask. ඒගොල්ලන්ගේ mask එක ගැන remind කරාම මතක් කරාම එහෙම තමයි කියලා තියෙන්නේ. The health officials went out of the way to look for elderly persons and provided them the vaccination even though some were capable of visiting the vaccination center. Right. දැන් අපිට මේකට උත්තර ටික දාන්න අවශ්‍ය ඔක්කොම ටික සපය ගන්න පුළුවන්. මෙන්න මේක බොරුවක් 80% කියන කතන්දරේ කොහෙවත් දාලා තිබුණේ නැහැ. එහෙනම් මේක false. F එකක් එන්නේ. මේකේ water tank එකක් හැදුවා කියලාත් කල්ුවව කොහෙවත් සඳහන් වෙන්නේ නැහැ. ඒක නිසා මේකත් වැරදි කියලා අපි කිව්වා. right? මේකත් වැරදි කියලා අපි කිව්වා.
මේක හරි මේකත් හරි මේක වැරදි. ඔන්න ඔය විදිහට තමයි ආන්සර්ස් ටික මේකේ එන්නේ. ඔබ බොහොම සූක්ෂම විදිහට මේක කියුවා. මෙන්න මෙතන අහලා තියෙනවා හතරවෙනි ප්‍රශ්නේ අපි ආන්සර්ස් දුන්නේ නැහැ. massless masses. ඒ කියන්නේ මාස් පළඳින්නේ නැති කට්ටිය කියන එක. right? අපි බලමු මේකේ ආන්සර් එකනේ. many people without mask කියන එක තමයි එන්නේ. A. right? අපි ඊළඟට 8 වෙනි ප්‍රශ්නෙට write a paragraph beginning with the given sentences using about 75 to 100 words, right? It is necessary to follow certain steps to maintain personal health. ඒ කියන්නේ පෞද්ගලිකව කෙනෙකුගේ පුද්ගල සෞඛ්‍ය පවත්වාගෙන යාම සඳහා ඇතැම් කරුණු කාරණා පිළිපැදීම අත්‍යවශ්‍ය බව තමයි මේකේ ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒ පිළිබඳව ඔබට වචන 75ත් 100ත් අතර රචනාවක් ලියන්න තියෙන්නේ. එතකොට මේකෙදී ඔයගලන්ට ලැබෙන ලකුණු ප්‍රමාණය පහත සඳහන් කරලා තියෙනවා ලකුණු 10ක්. මේකදී ඔයගොල්ලෝ හොඳ කන්ටෙන්ට් එකක් හදා ගන්න ඕන. ඒ කියන්නේ හොඳම වචන ටිකක් දාන්න ඕන. grammar errors මුකුත්ම නැත්නම් ඔයාගේ වචන ටික vocabulary එක හොඳයි නම් ඔයා දෙන්න තියෙන අදහස හොඳට දීලා තියෙනවා නම් ඔයාට සමස්ත ලකුණු ප්‍රමාණය හම්බ වෙනවා. මෙතන තියෙනවා C කියලා. ඒ කියන්නේ content අන්තර්ගතය. ඒ කියන්නේ health guidelines නැත්නම් health steps ටික. මෙන්න මේ කියන health steps අනිවාර්යෙන් පිළිපැදිය යුතු health steps. එහෙම නැත්නම් සෞඛ්‍ය පිළිවෙත් පිළිබඳව ඔයා හොඳට අන්තර්ගත කරලා තිනවා නම් මෙතන වට ලකුණු 6ක් ලැබෙනවා. ලැන්ග්වේජ් එක හොඳයි නම් ව්‍යාකරණ වැරදි නැත්නම් වට තව ලකුණු 4ක් ලැබෙනවා. ඔන්න ඔය විදිහට තමයි වට පේපර් එකේ සමස්ත ලකුණු ප්‍රමාණය ලබා ගන්න පුළුවන් වෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකකින් තවත් පේපර් එකක් එක්ක හම්බ වෙමු. ඒකම channel එකත් එක්ක රැඳී ඉන්න. මොකද ඕගලන්ට විභාගයට පෙර දින අනුමාන ප්‍රශ්න ටික රචනා ප්‍රශ්න ටික විශේෂයෙන්ම දාන්න අපි නියමිතයි. තවත් ඔබට ප්‍රශ්න කීපයක් තියෙන එකක් තමයි chart එක. ඊට පස්සේ දෙවන පේපර් එකේ තව ලිපි දෙකක් පිළිබඳව අපිට කතා බහ කරන්න වෙනවා. රාජකාරී ලිපියක් සහ පෞද්ගලික ලිපියක්. වචනයක් පිළිබඳව කතා කරන්න වෙනවා. ව්‍යාකරණ පිළිබඳවත් තව අපිට කතා කරන්න වෙනවා. ඒක නිසා ඔබ channel එකත් එක්ක රැඳී ඉන්න. ඔබට අවශ්‍ය කරන සියලු සහයෝගය channel එක හරහා ඔබට ලැබේවි. Thank you very much for watching this video.